බමුණුගම ශ්‍රී විජයාරාම විහාරවාසී පූජ්‍ය තිස්සමහාරාමේ ධම්මාලෝක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ පින්බර ජන්මදිනය නිමිත්තෙන් සත්පුරුෂ සුගුණන් සමග දාන පාරමී පුරා පින් පුරන්නට 2025 ඔක්තෝබර් 24 වනදා බමුණුගම ශ්‍රී විජයාරාම විහාරස්ථානයේදී උතුම් ලේ දන් දීමේ පින්කම පින්සාර ලෙසින් පැවැත්වුණා. ඒ සඳහා විවෘතව කළ ආරාධනාව පිළිගෙන විශාල පිරිසක් පින් සිතින් පැමිණ රුධිර දානය සඳහා දායක වන අයුරු දකින්නට ලැබුණා. සුවයක් අපේක්ෂාවෙන් රෝගී සයනගතව සිටින අහිංසක මිනිසුන්ට සහනයක් සලසනවා සංවිධානය කළ මේ මහා ලේ දන් දීමේ පින්කමට දායකත්වය සලසා දුන් සෑම සියලු දෙනාටම තිස්සමහාරාමේ ධම්මාලෝක ස්වාමීන් වහන්සේ පුණ්‍යානුමෝදනා කරයි. මේ උතුම් ලේ දන් දීමේ පින්කමෙන් අත්පත් කරගත් පින් බලයෙන් විහාරස්ථානයේ ගුරුදේව ලොකු හාමුදුරන් වහන්සේටත් හැදූ වැඩූ දෙමාපියන්ටත් සහෝදර හිත මිත්‍රාදීන් සෑම සියලු දෙනාටමත් දීර්ඝායුෂ ආශිර්වාදය සුභාශිංසන උන්වහන්සේ පළ කර සිටිනවා. ඒ වගේම ලේ දන් දීමේ පින්කමට සපැමිණි ලේ බැංකුවේ කාර්ය මණ්ඩලයට උදව් පදව් කළ සංග්‍රහ කළ ලේ දන් දුන් සියලු දාන පාරමිතා පිරූ පුණ්‍යවන්ත පින්වතුන්ට උන්වහන්සේ ආශිර්වාද සිද්ධ කරනවා. ඒ වගේම ධම්මාලෝක ස්වාමීන් වහන්සේට ශාසනික හා සමාජීය මෙහෙවරක් සිද්ධ කරන්න අතහිත දෙන මේ පින්කම සාර්ථක කරන්නටත් දායකත්වය සලසා දුන් කල්‍යාණ මිත්‍ර යාළු හිතමිතුරන් සියලුම දෙනාටත් සිව්පේරුවේ දායක කාරකාදී සියලුම දෙනාටත් හෘදයාංගම ස්තුතිය සහ පුණ්‍යානුමෝදනාව පුද කරනු ලබනවා. මේ උතුම් පින්පෙත් බලයෙන් සසර ගමන සුවපත් වී සසර මඟ කෙළවර ප්‍රාර්ථනීය බෝධි මූලයකින් උතුම් වූ අජරාමර නිවන් සුව සම්පත් උදාපත් කරගන්නට ඔබ අප සෑම සියලු දෙනාටම මේ පින්කම හේතු වාසනා වේවායි තිස්ස මහරාමේ ධම්මාලෝක ස්වාමීන් වහන්සේ පින් සිතින් ප්‍රාර්ථනා කරනවා. ඔබ හැම දෙනාටම සම්මා සම්බුදු සරණයි..